Mobile Garage. ලංකා ජර්මන් කාර්මික අධ්‍යාපන ආයතනයේ මෝටර් කාර්මික අංශයේ අභ්‍යාස ඉංජිනේරු ජනක ඉන් කෑරගල මහතා. වාහනයක් හිමිය බොහෝ දෙනෙකුට මේ දවස්වල තියෙන ගැටලුවක් තමයි වාහනේ ඔයිල් මාරුව පිළිබඳව. යම්කිසි කාල සීමාවක් දෙනවා වාහනයක ඔයිල් මාරු කරන්න. නිෂ්පාදකයා කියලා තියෙනවා මාසක කාලයකින් මේ ඔයිල් ටික මාරු කරන්න කියලා. එහෙම නැත්නම් කියනවා කිලෝමීටර 15000ක් ඉදි තෙල් මාරු කරන්න කියලා කියනවා. ඒතකොට මේක එක නිෂ්පාදකයන්ගේ කාල සීමාවන් වෙනස් වෙන්න පුළුවන්. එතකොට එහෙම කිව්වට පස්සේ අපි ඒ කාලෙදී මේ තෙල් මාරුව කරන්න ඕනේ. පාවිච්චි කරත් නොකරත් ඒ කිලෝමීටර ගාන ඉස්සර වුණොත් අපි තෙල් මාරු කරන්න ඕනේ. නැත්තම් ඒ වසරක කාලයක් පාවිච්චි කළා නිකන් තිබ්බොත් එහෙම වසරක කාලයක් ඇතුළතදී මේ නැවතත් ඒ තෙල් මාරුව කරන්න ඕනේ අපි. මොකද ඒකට හේතුවක් තියෙනවා. මේ තෙල් පාවිච්චි කරාට පස්සේ මේ තෙල් වලට ඇසිඩ් වර්ග එකතු වෙනවා, කාබන් එකතු වෙනවා. ඒ වගේ දේවල් එකතු වුණාට පස්සේ මේකේ අර නියම ගුණාංග තෙල් වල තියෙන ගුණාංග අඩු වෙනවා. ඇත්තම මේ ස්නේහන ගුණාංග ඉතාම වැදගත්. මොකද එහෙම ස්නේහන ගුණාංග අඩු වෙලා පාවිච්චි කරාම වෙන්නේ මොකක්ද? එන්ජිමේ කොටස් වලට යම් කිසි දෙයක හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා නම් හොඳම දේ තමයි මේ දෙකෙන් ඉස්සර වෙන එක බලලා ඒ කාල සීමාව ඇතුළත හෝ ඒ අවශ්‍ය කිලෝමීටර් ප්‍රමාණය ධාවනය කරලා තියෙනවා නම් අපි ඒ තෙල් මාරුව කරන්න ඕනේ. මොකද එහෙම නැති වුණොත් සමහර වෙලාවට ඕක නිකන් ඝන වෙලා නැත්නම් මේක අපි කියන දුෂ්ශ්‍රාවිතාවය කියලා. ඒ දුෂ්ශ්‍රාවිතාවය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා තෙල් මාරුව හරි වෙලාවට කරන්න. Mobile Garage.